සුබ දවසක්. ඉතින් අපි පසුගිය වීඩියෝ එකේ ඉගෙන ගත්ත අපේ සීට් එක ඉස්සරහට පස්සට නිවැරදිව කරලා අපිට සුවදායී ජීවිතයකට සුවදායී රියදුරු ජීවිතයකට හැඩගසා ගන්න කොහොමද කියන එක අද දිනේ අපි ඔබට කියලා දෙන්න යන්නේ මේ සීට් එකේ ඇඳ ගැන. මේ සීට් එකේ ඇඳ කොහොමද නිවැරදිව සකස් කරගන්නේ අපේ හානියක් නොවන විදිහට. ඒ වගේම තමයි මේ හෙඩ් රෙස්ට් එක කොහොමද සුව පහසු විදිහට සකස් කරගන්නේ අපිට හානියක් නොවන විදිහට කියන එක. එහෙමනම් අපි වැඩි කතා නැතුව කෙලින්ම වීඩියෝ එකට යමු. හරි. ඔන්න දැන් මම වාඩි වෙලා ඉන්නවා ඇඳ ටිකක් පසුපසට වෙච්ච විදිහට. බොහෝ අය වාඩි වෙන්නේ මේ විදිහට මොකද හොඳට හේතු වෙලා සුව පහසු විදිහට ඉන්න පුළුවන් නිසා. හැබැයි අපි බලමු මෙහෙම යනකොට මට මේ ස්ටීරියන් වීල් එක අරගෙන පදවන්න උනහම මොකද වෙන්නේ කියලා. මට බෑ මේ විදිහට පදවන්න. මට සිද්ධ වෙනවා નિરાයාසයෙන්ම මෙන්න මෙහෙම වකුටු වෙලා එලවන එකකට තමයි යන්න වෙන්නේ. එතකොට බලන්න මගේ කොඳුයට පෙළ හොඳටම වකුටු වෙනවා. ඒ වගේම මගේ උරහිස් ඉස්සරහට වකුටු වෙනවා. එතකොට බෙල්ල ඉස්සරහට දාගන්න සිද්ධ වෙනවා. අපි බැරි වෙලාවත් මෙහෙම හේතු වෙලා මෙලවන්න ගියොත් මෙහෙම හේතු වෙලා බෙල්ල ඉස්සරහට දාගන්න තමයි අපිට පදවන්න සිද්ධ වෙන්නේ. එතකොට බෙල්ල ඉස්සරහට වෙනකොට විශාල හානියක් වෙනවා. බෙල්ලේ තියෙන බර වගේ වැඩි බලයක්, ඒ වගේ දෙගුණයක් තුන් ගුණයක බලයක් අපේ බෙල්ලේ තියෙන පුංචි අස්ථි කොටස් වලට ඒවැය තියෙන අන්තර් කශේරුක මඩල කියන ඒ අර ෂොක් එක උරා ගන්න නිර්මාණය වෙලා තියෙන පොඩි ව්‍යුහයන්ට ලොකු හානියක් සිද්ධ වෙන්න පුළුවන් මෙහෙම පදවන විට. ඒ වගේම තමයි අපිට සිද්ධ වෙනවා මෙහෙම ගමන් කරනකොට අපේ ගුවන් විදුලිය එහෙම නැත්නම් අපේ මේ සෙට් එක ක්‍රියාත්මක කරවන්න ඒ කරවන්න යනකොටත් අපිට විවිධ විදිහට මෙහෙම හැරෙන්න සිද්ධ වෙනවා. එතකොට අපිට සිද්ධ වෙන්නේ වකුටු වෙලා වැරදි ඉරියව්වක ක්‍රියාත්මක වෙන්න. ඉතින් මේකේ ප්‍රතිඵලය තමයි ප්‍රධාන වශයෙන්ම සිද්ධ වෙන ප්‍රතිඵලය තමයි ඔබේ බෙල්ල උරහිස් ආශ්‍රිතව වේදනාවන් හා කැක්කුම්. ඒ වගේම තමයි කොඳුයට පෙළට විශාල හානියක් වෙනවා. කොඳුයට පෙළ ඔබ ආබාධිත තත්ත්වයට ලක් කරන්න පුළුවන්. කොන්දේ ආබාධ ඇති වෙන්න පුළුවන්. ඒ වගේම තමයි මේ කොන්ද පැත්තෙන් වේදනාව එන්නත් පුළුවන්. ඉතින් ඊට පස්සේ අපි බලමු මේකේ අනික් විදිය. දැන් මේ කොන්ද සකස් කරගන්න පුළුවන්. අපි මෙහෙම ඉස්සරහට ගත්තොත් දැන් ටිකක් තව වැඩිපුර ඉස්සරහට ගත්තොත් එම කොන්ද නිකම්ම වකුටු වෙනවා. දැන් මෙහෙම හේතු වුණාට වැඩක් නැහැ. මෙහෙම හේතු වෙලා අපි ගමන් කරනවා. එතකොට කොන්ද ඉස්සරහට නිකම්ම වකුටු වෙනවා. ඒ වකුටු වෙලා තියෙන බෙල්ල ඉස්සරහට එනවා. කොන්ද මේකට හේතු වුණාට බෙල්ල ඉස්සරහට කරලා තමයි ඔබට පදවන්න වෙන්නේ. එතකොට බෙල්ලට ලොකු හානියක් වෙනවා. උරහිස් එතකොට පේනවා මේ උරහිස් නිකම්ම මෙහාට ගිහිල්ලා මේක නිදහස් නැහැ, රිලැක්ස් නැහැ. ඒ වගේම මේ මෙතන මැණික් කටුව සන්ධියත් රිලැක්ස් නැහැ, තද වෙලා තියෙන. ඉතින් මේ සියල්ලටම හානි සිද්ධ වෙන්න පුළුවන්. ඒ වගේම තමයි තව ක්‍රමයක් අපි පුරුදුලා තියෙනවා. මෙහෙම අපි පස්සට ගියාම අපි අංශක 90ත් 110ත් අතර කෝණයක වාඩි වුණොත් අපිට සුව පහසුව එලවන්න පුළුවන්. තව පොඩ්ඩක් ඉස්සරහට උනක් කමන්නේ. හැබැයි මේකෙදී සමහර අය හුරු වෙලා තියෙනවා මේ මෙහෙන් හේතු වෙනවා. හැබැයි ඉස්සරහට එනවා. මෙහෙම ඉස්සරහට ඇවිල්ලා මේ අතරේ හිදසක් තියලා මෙහෙම වාඩි වෙනවා. මේ අපි පුටුවක වාඩි වුණත් මේ විදිහට තමයි මෙන්න මේ හිදස. එතකොට බලන්න නැවතත් ඔබේ කොන්ද වකුටු වෙලා. එතකොට ඔබට ලොකු හානියක් සිද්ධ වෙනවා. අපි මෙහෙම වාඩි වුණාම අපි වාඩි වෙන්න ඕනේ ඔබේ කොන්දේ මෙන්න මේ ටික. මෙන්න මේ ටික හොඳට මෙන්න මේ ආධාරකයට හේතු වෙන්න ඕනේ. දැන් මෙතන අපි සාමාන්‍යයෙන් මෙතන ආධාර තමයි වෙන්න ඕනේ. මෙතන දැන් අලුතෙන් එන සීට් වල මෙතනට ආධාරකයක් විදිහට තමයි මේ සීට් එක සකස් කරලා තියෙන්නේ. ඒක පස්සෙම මේ දෙපැත්තෙන් ඔබ දෙපැත්තට නොයන විදිහට ආධාර කරලා තියෙනවා. ඉතින් මේකේ වාසිය ගන්න ඕනේ මෙහෙම හොඳට හේතු වෙලා මෙහෙම වාඩි වෙන්න ඕනේ. ඊට පස්සේ අපි සීට් එක සකස් කරලා තියෙන නිසා අපිට කිසි අපහසුාවක් නැතුව මේ විදිහට පදවන්න පුළුවන්. ඊළඟට තමයි හෙඩ් රෙස්ට් එක. දැන් මේ හෙඩ් රෙස්ට් එක තිබුණොත් මෙන්න මෙහෙම තිබුණොත් නැවත වෙන්නේ මොකද්ද? ඔබේ ඔළුව ඉස්සරහට. මේ හෙඩ් රෙස්ට් එක තියෙන්න ඕනේ ඔබේ බෙල්ලට හොඳට ආධාර වෙන විදිහට තියෙන්න ඕනේ. බෙල්ල හොඳට ආධාර වෙලා ඔළුව හොඳට පිටිපස්සට ගිහිල්ලා වාඩි වෙන්න සිද්ධ වෙනවා. එතකොට මෙහෙම පදවනකොට ඔබට මේ ඔබ ඇක්සලරේටර් එක පාවිච්චි කරත් බ්‍රේක් එක පාවිච්චි කරත් ඔබට කිසිම අපහසුාවක් නැතුව හොඳින් පදවගෙන යන්න පුළුවන්. ඔබේ අතුත් උරහිස් හොඳට පහළට එල්ලිලා තියෙන්නේ. මේ රිස්ට් එකට හරි පහසුයි. සුව පහසු විදිහට ඔබට ගමන් කරන්න පුළුවන්. ඉතින් ඔබ හිතන්න නැතුව ඇති ඔබේ මේ අසුනේ තියෙන ඇන්ද එහෙම නැත්නම් ආධාරකය කොන්දර තියෙන ආධාරකය මේක සකස් කරගන්න ඕනේ කොහොමද කියලා. මේක නිවැරදිව සකස් නොකරගත්තොත්
ඔබට වෙන හානිය ගැන ඔබට ලොකු අවබෝධයක් තියෙන්න නැතුව ඇති. හැබැයි මේ පුංචි ආබාධ මම කලිනුත් එක වීඩියෝ එකක කිව්වා බෙල්ල ආශ්‍රිතව 73ක් යුරෝපියන් ආබාධ වලට ලක් වෙලා තියෙනවා. මේක විනාඩි 15ක් විතර පදවන කොටත් වෙන්න පුළුවන් දෙයක්. ඒ වගේම තමයි ඔබ දන්නවා ඇති මේක දීර්ඝකාලීනව කරගෙන යනකොට මේක දීර්ඝකාලීනව ඔබට ආවේනික වෙච්ච ස්ථීර වූ ආබාධයක් බවට පත් වෙලා ඔබව ආබාධිත තත්ත්වයට පත් කරන්න ඔබට කවදාවත් වාහනයක් පදවන්න බැරි තත්ත්වයට පත් කරන්න පවා මේක වර්ධනය වෙන්න පුළුවන්. ඉතින් මේ හා සම්බන්ධව ඔබ කොහොම කරත් ඔබ දැනට මේ දේවල් කරන්න ඇති. දැන් සමහර කෙනෙක් කියන්න පුළුවන් මට මෙච්චර මම වැරදි විදියට තමයි එළෙව්වේ හැබැයි මට ওই වේදනාවල් ඇවිල්ලා නැහැ කියලා. ඒකට හේතුව තමයි ඔබට වෙන අනතුරු සිද්ධ වෙන්නේ pain free range එකේ වේදනාව නැති පරාසයක් තුල මේ හානිය වෙන්න පුළුවන්. හැබැයි මේක විඩින් විඩ සිද්ධ වෙලා එකවර ඔබට ලොකු වේදනාවක් එන්න පුළුවන්. ඔබට මං හිතන්නේ අත්දැකීම් ඇති මේ සම්බන්ධව. මේක පසු කාලීනව ඔබට දරා ගන්න බැරි අපහසුතාවක් වේදනාවක් බවට පත් වෙනවා. අන්න ඒ වෙනකොට ඔබ පරක්කු වෙලා වැඩි. එහෙමනම් අපි අද ඉඳන් නිවැරදිව අපිට මේ පුංචි දෙයක් කරන්න තියෙන. අපි නිවැරදිව ඔබේ රියදුරු අසුන සකස් කරගමු. රියදුරු අසුන සකස් කරගෙන ඔබේ සුවදායී ජීවිතයකට මඟ පාදගමු. ඉතින් මේ වගේම තව ගොඩක් කරුණු තියෙනවා. අපි වාහනයක් පදවනකොට සැලකිය යුතු ගොඩක් කරුණු තියෙනවා. ඒකින් එක අරගෙන අපි ඔබ වෙතට පැමිණෙනවා. ඉතින් ඔබට පුළුවන් අපේ Health and Beauty Club YouTube channel එක subscribe කරන්න. ඒ වගේම තමයි bell icon එක click කරලා ඒ වගේම ඔබට පුළුවන් අපේ තියෙන පරණ වීඩියෝ අපි මීට වඩා සෞඛ්‍ය ආරක්ෂිත වීඩියෝ ගැන කතා කරලා තියෙනවා. ඒ වීඩියෝ බලන්න පුළුවන් අපේ description එකේ link දාලා තියෙනවා. ඉතින් මේ සියල්ලටම ඔබට ආරාධනා කරනවා ඔබට තවත් දේවල් අපි වෙනුවෙන් අපෙන් බලාපොරොත්තු වෙනවා නම් මෙන්න මේ වගේ දෙයක් අපිව දැනුවත් කරන්න කියලා ඔබට පුළුවන් කමෙන්ට් එකක් දාන්න. අපි කමෙන්ට් වලට අනුව ඔබ වෙනුවෙන් ලස්සන වීඩියෝ ටිකක් අරගෙන අපි ඉස්සරහට එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වීඩියෝ එකත් අපිට යම් වාහන හිමිකරුවන්ගෙන් ලැබිච්ච ආරාධනයක්. ඉතින් ඒ නිසා ඔබට ඉදිරියේදී සෞඛ්‍ය ආරක්ෂිත ඉතාමත් සුවදායී ජීවිත ගත කරන ඔබව බලාපොරොත්තු වෙමින් අපි අපේ පුංචි වීඩියෝ එක අවසන් කරනවා. සියලු දෙනාටම බොහොම ස්තුතියි.